ශ්‍රී ලංකාවේ දූෂණය කියන්නේ නිකම්ම නිකම් ප්‍රශ්නයක් නෙමෙයි. ඒක අර්බුදයක්. ආයතන දුර්වල කරන, මහජන අරමුදල් නාස්ති කරන, පාලනය කෙරෙහි විශ්වාසය නැති කරන දෙයක්. ඒ දැන් මේක ගැන මොනවද කරන්නේ? 2025 2029 සඳහා වූ ජාතික දූෂණ විරෝධී ක්‍රියාකාරී සැලැස්ම කියන්නේ දූෂණය මැඩ පවත්වන්න ගෙන ආපු අලුත්ම වැඩපිළිවෙල. අලස්ව දූෂණ චෝදනා විමර්ශන කොමිසම විසින් නිර්මාණය කරපු මේක 2025 මාර්තු මාසයේදී කැබිනට් මණ්ඩලය අනුමත කළා. මේ පස් අවුරුදු සැලැස්ම නීතිය හිඩැස් වහලා විනිවිදභාවය වැඩි දියුණු කරලා දේශීය හා ජාත්‍යන්තර කොටස්කරුවන් එක්ක සාකච්ඡා කරලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ සැලැස්ම විමර්ශන වලින් එහාට ගිහින් සියාබකුල කාර්යභාරය පුළුල් කරනවා. ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරමින් නිලධාරීන් වග කියන තැනට පත් කරනවා වගේම ශ්‍රී ලංකාව එක්සත් ජාතීන්ගේ දූෂණයට එරෙහි සම්මුතිය වගේ ජාත්‍යන්තර දූෂණ විරෝධී ප්‍රමිතීන්ටත් අනුකූල කරනවා. 2019 2023 ජාතික ක්‍රියාකාරී සැලැස්ම මේකට අඩිතාලම දැම්මත් ඒකේ හිඩැස් ඉතුරු වෙලා තිබ්බා. අලුත් සැලැස්ම කලින් ගත්ත උත්සාහයන් මත ගොඩනැගිලා තියෙනවා වගේම රජයේ ආයතන හරහා දැඩි ක්‍රියාත්මක කිරීමක් සහ පුළුල් අධීක්ෂණයක් සාධක කරනවා. මේකේ ඉලක්කය දූෂණය සිද්ධ වෙන්න කලින් එය වළක්වන පද්ධතියක් නිර්මාණය කරන එක. 2025 2029 සඳහා වන ජාතික දූෂණ විරෝධී ක්‍රියාකාරී සැලැස්ම මේ වෙනකොට ක්‍රියාත්මක වෙමින් තමයි තියෙන්නේ. මේකේ සාර්ථකත්වය අදාළ නිලධාරීන්ගේ ක්‍රියාත්මක කිරීම, දූෂණ හා අලස් සිදුවීම් වාර්තා කිරීමේදී මහජනතාව දක්වන උනන්දුව වගේ දේවල් මත රඳා පවතිනවා. ඉතින් දූෂණයෙන් තොර ශ්‍රී ලංකාවක් හදන්න අපි හැමෝම එකතු වෙමු.